සජීත් මහත්මයා, මම ඔබතුමාගෙන් අහලා දැනගන්න කැමතියි මේ වෙනවලදී ආදරණීය පාරිභෝගික ජනතාවට ස්වර්ණ මහල් ආයතනය විසින් ලබා දෙන මොනවද විශේෂ වට්ටම් වරප්‍රසාද දීමනා තියෙන්නේ? ඔව්, ඇත්තටම අපි ස්වර්ණ මහල් ආයතනය හැම වෙලාවෙම නියම කැරට් 22 ස්වර්ණ ආභරණ ලබා දීම තමයි අපි කරන්නේ. අපි පාරිභෝගිකයට අවශ්‍ය පරිදි ඒ අවශ්‍යතාවයට ගැලපෙන නියම කැරට් 22 පවුන් රත්තරන් තමයි අපි ලබා දෙන්නේ. ඉතින් මේ අවස්ථාව අපි විශේෂයෙන්ම කළුතර සහ මාතර ශාඛා දෙකේම අපි මේ සැලසුම් කරලා තියෙන කළමනාකාරීත්වයෙන් ඒ පාරිභෝගිකයන්ට මේ විශේෂත්වයක් කරලා සුවිශේෂී වට්ටම් සහ වරප්‍රසාද ලබා දෙන්න. මේකෙදි අපි ඇත්තටම ප්‍රමුඛතාවය දෙනවා චේන්ස් වලට. චේන්ස් වලට සම්පූර්ණ වැඩිපුලිය නැතුව තමයි අපි චේන්ස් ලබා දෙන්නේ. ඉතින් ඒ චේන් එකක් ගන්න එක ඇත්තටම පහුගිය කාල මේ දින කිහිපයකට කලින් රුපියල් 80,000කට වඩා වැඩි වුණා. ඉතින් ඒකත් දැන් අඩු වෙලා තියෙනවා. ඒ අඩු වෙච්ච එක විතරක් නෙමෙයි, අපි ආයතන මට්ටමින් අපි ලොකු ඩිස්කවුන්ට් එකක් දීලා එයාලට ලබා ගන්න පුළුවන්. චේන්ස් විතරක්ම නෙවෙයි, අනිත් මේ වලලු මාල, ඊට අමතරව අලුතෙන් විවාහපත් වෙලා වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න මේ කපල්ස් වලට පුළුවන් එයාලට අවශ්‍ය භාණ්ඩ මේ දවස්වල අපි මේ දවස් තුනේ 14 15 16 දවස් තුනේ අනිවාර්යයෙන්ම ලොකු ඩිස්කවුන්ට් එකක් දෙනවා. එන්න. මොකද අපි නියම කැරට් 22 භාණ්ඩ ලබා දෙන එක විශේෂයෙන්ම අපි කියන්න ඕන, අපි කැරටේජ් එක සම්පූර්ණ වගකීමක් ඇතුව දෙන ආයතනයක් විදියට අපි තමයි ඉන්නේ. ඒක අපි විශ්වාසවන්තව වගකීමක් තියෙන ආයතනයක් විදියට අපි හැම වෙලාවෙම නියම කැරට් 22 පවුන් රත්තරන් තමයි දෙන්නේ. ඒ වගේම තමයි පාරිභෝගිකයා මිලදී ගනිපු රන් භාණ්ඩ තියෙනවා. එයාලට අත්දැකීමකුත් ඇති. ඒ කැරටේජ් එක ප්‍රශ්න එනවා, බැංකුවකට හදිස්සියට තියන්න ගියත් ඒ වගේ ප්‍රශ්න එනවා. ඒ වගේ වෙලාවලදී අපි ස්වර්ණ මහල් ආයතනයෙන් ගන්න භාණ්ඩයක්, ස්වර්ණ මහල් ආයතනයෙන් ගනිපු භාණ්ඩයක් කිසිම වෙලාවක ඔය ගැටලුව බලපාන්නේ නැහැ. මොකද කැරට් 22 හරියටම අපි ලබා දීලා තියෙනවා. මැණිකා ස්වර්ණාභරණ අධිකාරියේ වගකීමක් එක්ක දෙන භාණ්ඩ තමයි අපි දෙන්නේ. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැතුව එයාලට ගන්න පුළුවන්. ඉතින් අපි චේන්ස් වලට ඩිස්කවුන්ට් එකක් විතරක් නෙවෙයි, සෑම භාණ්ඩයකටම අපි මේ දවස් කිහිපය තුළ 14 15 16 අනිවාර්යයෙන්ම ලොකු ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඉතින් එන්න ඒක තමයි කියන්නේ. එන්න ඒක තමයි කියන්න තියෙන්නේ. මේ විශේෂ වට්ටම් ප්‍රසාද දීමනා පවා ස්වර්ණ මහල් ආයතනය බොහොම සංවේදී වෙලා ඒ කියන අවශ්‍යතා සපුරා දීමට අවශ්‍ය කරන සියලුම කටයුතු සම්පාදනය කරලා තියෙනවා. ඒ නිසා නැවත වතාවක් සඳහන් කරනවා, ඔබට යම් කිසි දිගකින් බරකින් ඔබට කැමති විදිහට ඔබට චේන් එකක් සකසා ගැනීමට අවශ්‍ය නම් ඔබ එන්නම ඕනේ තැන තමයි ස්වර්ණ මහල් ආයතනය කියලා කියන්නේ. ඒත් එක්කම මේ ගීත් මහත්මයා, දැන් ගෙවීමේ ක්‍රම මොනවද තියෙන්නේ? මුදල් වලින් පමණක්ද ගෙවීමේ ක්‍රම කරන්නට හැකියාවක් තියෙන්නේ? ඔව්, හොඳ ප්‍රශ්නයක්. අපි ආයතනයක් විදිහට අපි ගෙවීමේ ක්‍රම දැනට පවතින හැම පහසුකමක්ම අපි ලබා දෙනවා පාරිභෝගිකයන්ට. විශේෂයෙන්ම කාඩ් පත් මගින් ගෙවීම කරන්න පුළුවන්. අපි අමතර මේ එයාලගෙන් අමතර ගාස්තු අය කිරීමක් කරන්නේ නැතුව අපි පාරිභෝගිකයාට ඒ වටිනාකම් පමණක් ගෙවන්න පුළුවන් අවස්ථාව අපි ලබා දීලා තියෙනවා. ඊට අමතරව ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් කරන්න පුළුවන්. කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. එයාලට අර කාලය, මොකද අපි දන්නවා පාරිභෝගිකයා කියන්නේ කාර්යබහුල වෙලාවක තමයි මේ රන් භාණ්ඩයක් ගන්නත් එන්නේ. නමුත් මේක සංවේදී භාණ්ඩයක් නිසා අනිවාර්යයෙන්ම මේ වෙලාව කියන ගත කරන්න වෙනවා භාණ්ඩය තෝරා ගැනීමේදී. ඉතින් තෝරා ගැනීමේදී වුණත් අපිට අපේ ආයතනයේ භාණ්ඩ තෝරා ගන්න එයාලට ගැටලුවක් වෙන්නේ නැහැ. ඇවිල්ලා අරන් යන්න පුළුවන්. මොකද දන්නවද කැරටේජ් එකේ ප්‍රශ්නයක් වෙන්නේ නැති නිසා ඒ විශ්වාසවන්තභාවය තියෙනවා. ඊට අමතරව පැරණි රන් භාණ්ඩ අපට දීලා හුවමාරු කර ගැනීමෙන් එයාලට භාණ්ඩ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් හුවමාරු කරගන්න පුළුවන් වෙන්නේ අපි නියම කැරට් 22 භාණ්ඩයක් නම් ඒ අදාළ වෙළඳපොළේ වටිනාකම හරියට අපි ගෙවනවා. ඊට අමතරව අපි ඒකේ පියුරිටි එක චෙක් කරලා ඒ වටිනාකම පාරිභෝගිකයට හරියට ලබා දෙනවා. එතකොට පාරිභෝගිකයට ගැටලුවක් වෙන්නේ නැහැ. පැරණි රන් භාණ්ඩ ඕනම දෙයක් මාරු කරලා අලුත් දෙයක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. කාඩ් ප්‍රොමෝෂන් එකක් අපි විශේෂයෙන් දෙනවා. ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් වලට යන්න පුළුවන්. අපි ලංකාවේ පිළිගත් ආයතන, ඒ කියන්නේ බැංකුත් එක්ක පහසු ගෙවීමේ ක්‍රමයට සීරෝ ඉන්ට්‍රස්ට් යන්න පුළුවන්. ඒ පහසුකම් අපි ලබා දීලා තියෙනවා. අපි එයාලත් එක්ක ඇග්‍රීමන්ට් ගහලා. ඉතින් ඒ නිසා පාරිභෝගිකයට පහසු ගෙවීමේ ක්‍රම විතරක් නෙමෙයි, තමා කැමති භාණ්ඩය නියම මිලට ලබා ගන්න පුළුවන් අවස්ථාවක් තමයි මේ හදලා තියෙන්නේ. ස්වර්ණ මහල් ආයතනය හැම වෙලාවෙම පාරිභෝගිකයා තමයි වටින්නේ. අර අපි කිව්වා වගේ අපිට පාරිභෝගිකයා තමයි වටින්නේ. ඉතින් පාරිභෝගිකයාට අපි සතුටෙන් දාගෙන යන්න පුළුවන් හරි වටිනා කියන රන් භාණ්ඩයක් අපි එයාට ලබා දෙනවා. එයාගේ වටිනාකම ගෙවන වටිනාකමට හරිම රන් භාණ්ඩය අපි ලබා දෙන ආයතනයක්. මොකද වෙළඳ පොළේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා. මොකද රන් භාණ්ඩ කිව්වම කැරට් 9 ඉඳලම තියෙන පවුන් රත්තරන්. ඉතින් ඒ පවුන් රත්තරන් කිව්වම පාරිභෝගිකයා රැවටීමට ලක් වෙනවා. සමහරවිට කැරට් 22 කියලා අපි නම් අපේ තියෙන අපි සාමාන්‍ය පරිගණක ප්‍රින්ට් බිල් පතක් අපි ලබා දෙන්නේ. ඒකේදී අපි පාරිභෝගිකයන් නියම කැරට් 22 රන් භාණ්ඩ අපි ලබා දෙන්න වගකීමෙන් බැඳිලා ඉන්නවා. ඒකේදී අපි හැමතිස්සෙම බලන්නේ පාරිභෝගිකයට හොඳ. හරි දේ දෙන්න. ඉතින් ඒකෙදි පාරිභෝගිකයට ගැටලුවක් ඇති වෙන්නෙත් නෑ. රැවටීමට ලක් වෙන්නේ නෑ. මොකද RBC එකට හරි බැංකුවට ගියත් එයාට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නෑ. අපි ස්වර්ණ මහල් රන් භාණ්ඩය ලබා ගත්තම නියම කැරට් 22 ස්වර්ණාභරණ ලබා දෙන නිසා. ඉතින් ඒ නිසා කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නෑ ස්වර්ණ මහල් රන් භාණ්ඩ සම්බන්ධව. රන් දම්වැල් මේ ව්‍යාපෘතිය පිළිබඳව ඔබට වැඩිදුර විස්තර කිරීමක් දැන ගැනීමට අවශ්‍ය නම් මම දැන් සඳහන් කරන්නම් කලුතර ශාඛාවේ වගේම මාතර ශාඛාවේ දුර. දිනෙන් දින මේ රත්තරන් මිල වැඩි වෙනවා මිසක් අපිට මේ ගීත් මහත්මයා දැන් ස්වර්ණාභරණයක් මිලදී ගන්නවා කියලා කියද්දි අපිට මුලින්ම මතකයට එන ස්ථානය තමයි ස්වර්ණ මහල් ආයතනය කියලා කියන්නේ. මං හිතනවා දීර්ඝ කාලයක් වසර ගණනාවක් තිස්සේ මේ පාරිභෝගික ආදරය විශ්වාසය මේ විදිහට ඒකාකාරීව තියාගන්නට ස්වර්ණ මහල් ආයතනයට හැකියාවක් ලැබිලා තියෙනවා. මොකක්ද රහස? ඇත්තටම අපි විශ්වාසවන්තභාවය තමයි අපි ආයතනයක් විදිහට ප්‍රථමයෙන් කියන්න ඕන, අපි විශ්වාසවන්තභාවය. මොකද අපි කලිනුත් කිව්වා වගේම ස්වර්ණ මහල් ආයතනයේ අවුරුදු 86ක වගේ ලොකු ඉතිහාසයක් තියෙනවා. හැබැයි ඒ කාලේ ඉඳලම අපේ නිර්මාතෘවරුන්ගේ ඉඳලා කැරට් 22 පවුන් රත්තරන් තමයි අපි පාරිභෝගිකයන්ට ලබා දීලා තියෙන්නේ. ඒ හින්දා කිසිදු ගැටලුවක් වෙලා නෑ. අපේ ආයතනය ඒ විදිහේ හොඳ නමක් දිනාගෙන අදටත් ලංකාවේ ප්‍රමුඛයා විදිහට ඉන්නවා. ස්වර්ණාභරණ ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා විදිහට අපි ඉන්නේ ඒ නිසා. මොකද අපි ආයතනයක් විදිහට කිසිම වෙලාවක පාරිභෝගිකයාගේ අවශ්‍යතාවය හරියට හඳුනාගෙන තමයි අපි භාණ්ඩ නිර්මාණය කරන්නේ. මොකද අපි අලුත්ම නවීකරණය වූ මේ භාණ්ඩ රන් භාණ්ඩ තමයි අපි ලබා දෙන්නේ. මොකද අපිට පාරිභෝගිකයාට විශේෂයෙන් කියනවා අපේ හොඳ ඉන්නවා ඩිසයිනර්ස්ලා. ඒ කියන්නේ ජුවලරි මෝස්තර නිර්මාණකරුවන්, දක්ෂ නිර්මාණකරුවන් ඉන්නවා අපේ ගාව. ඒ එයාලගෙන් හැම මාසෙම අපි අලුත් නිර්මාණයක් අපි සමා වෙන්න මේ මම ඔබතුමාට සුළු බාධා කිරීමක් සිදු කරනවා. අපි වෙලාව බලලා ඉක්මනින්ම නැවත. හොඳයි. වෙලාව බලලා ආවට පස්සේ නැවතත් ඔබතුමාට අවස්ථාව. ඔව්, ඉතින් අපි ස්වර්ණ මහල් ආයතනය හැම වෙලාවෙම පාරිභෝගිකයාගේ අවශ්‍යතාවය තේරුම් අරන් තමයි අපි භාණ්ඩ ලබා දෙන්නේ. ඉතින් නියම කැරට් 22 ස්වර්ණාභරණ හරිම තැනින් ලබා ගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ස්වර්ණ මහල් තමයි එන්න ඕන. මේ දවස් අපි 14 15 16 විශේෂ අවස්ථාවක් දීලා තියෙන්නේ මාතර ප්‍රදේශය සහ කලුතර ප්‍රදේශයට. ඒක අපි ආයතනයෙන් කරන විශේෂ අපි ඇත්තටම එයාලට කරන සැලකිල්ලක්. ඉතින් ඒ අවස්ථාව මග අර ගන්න එපා. අනිවාර්යයෙන් පැමිණෙන්න මාතර සහ කලුතර මේ ශාඛාවලට ඔයාලට අවශ්‍ය නියම කැරට් 22 පවුන් රත්තරන් හරි වටිනාකමට කිසිදු ගැටලුවක් ඇති වෙන්නේ නැතුව ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි ආරාධනා කරනවා සියලු දෙනාට පැමිණ හරි දේ හරි තැනින් අරගන්න ස්වර්ණ මහල් වෙතම පැමිණෙන්න කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. හොඳයි, 14 15 16 ඔන්න මේ දවස් තුන මිස් කරගන්න එපා. ඔබ කලුතර අවට ඉන්න කෙනෙක්.